සාදරෙන් පිළිගන්නවා ඩීජෙටෙක් YouTube channel එකෙන් ඔයගොල්ලෝ හැමෝම අද මගේ අතේ තියෙනවා Redmi Note 10 ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක රිලීස් වෙලා ශ්‍රී ලංකාවේ දැන් දවස් කිහිපයක් වෙනවා. ඉතින් අද මම මේකේ full pack වීඩියෝ එක තමයි අරන් ඇවිල්ලා තින්නේ. ඉතින් අපි බලමු මේකේ box එකත් එක්ක මොනවද එන්නේ සහ අපේ ෆෝන් එකේ තියෙන ස්පෙක් මොනවද කියලා. වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. පල්ලෙහාට අත පාට බටන් subscribe කියලා. දැන් මේ channel එක subscribe කරන්න. එපෙන් ඇති bell icon එක. ඒ click කරොත් තමයි මම වීඩියෝ දාපු notification එක වගාවට එන්න ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි බලමු මේ මොබයිල් ෆෝන් එකේ box එකේ සහ මොබයිල් ෆෝන් එකේ තියෙන features මොනවද කියලා. දිගටම වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න. Redmi Note 10. ඉතින් box එක අපි මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා Redmi Note 10 කියලා මෙතන සඳහන් කරලා දිනවා. ඉතින් ෆෝන් එක අපි කලර් එක බලා ගන්න පුළුවන් නේ ලේක් ග්‍රීන් එක. ඒ වගේම ඔයාලට මේක white color එක වගේම තව කලර්ස් කිහිපයකින් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ෆෝන් එක මේ මිලදී ගන්න තියෙන්නේ 4GB RAM එකක් තියෙන 128GB ROM එකක් තියෙන මොබයිල් ෆෝන් එක. ඒ වගේම ඔයාලට මේක 6GB RAM එකක් දක්වා ඔයාලට මොබයිල් ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. right ඉතින් අපි box එක unpack කරාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා අපේ Redmi Note 10 device එක. ඉතින් අපි device එකේ සඳහන් කරලා තියෙනවා අඟල් 6.4ක super AMOLED display එකක් තියෙනවා. ඒ වගේම 33 fast charging අපිට adapter එකකුත් මේකේ බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම අපිට quad camera setup එකක් තමයි මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. right ඉතින් අපි box එකේ තව මොනවද තියෙන්නේ කියලා බලුවොත් අපිට සුපුරුදු අපේ charger එක ඒ වගේම අපේ USB type C cable එක බලා ගන්න පුළුවන් වෙනවා. මේක ඇතුළට බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ SIM removal tool එක සහ අපේ paperwork sticker සහ අපිට back cover එකකුත් මේගොල්ලෝ ලබා දීලා තිනවා බලා ගන්න පුළුවන් වෙනවා. right මේ ටික අපි පැත්තක තියාගෙන අපේ device එක අතර ගමු. ඉතින් device එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 48 megapixel කැමරාවක් සමගින් quad camera setup එකක්. ඉතින් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙනවා කැමරා සෙටප් එක අතරගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේන් කැමරාව හැටියට 48 මෙගාපික්සල් කැමරාවක් වගේම ඩෙප්ත් සෙන්සර් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා මැක්‍රෝ ලෙන්ස් එකක් වගේම අපිට වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකකුත් අපිට මේ quad කැමරා සෙටප් එකට අඩංගු වෙලා තිනවා බලා ගන්න පුළුවන් වෙනවා right ඉතින් කැමරාව ගැන කතා කරා වගේ අපි මොබයිල් ෆෝන් එක අතර ගත්තාම ෆිල් වෙන පළවෙනි දේ තමයි මේකේ කැමරාව. මොකද මේකේ ගොඩක් ප්‍රීමියම් ලුක් එකක් තියෙන කැමරාවක් අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේක අපි බොඩිය ගැන කතා කරොත් අපිට මේකේ බොඩිය එක හදලා තියෙන්නේ ප්ලාස්ටික් මැටීරියල් එකකින්. ඒ වගේම අපිට මේකේ ෆ්‍රේම් එකත් හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. ඉතින් ෆෝන් එකේ ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වුණේ අපේ සුපුරුදු සෙල්ෆි කැමරාව ඒ ටික අපිට බලා ගන්න පුළුවන් වෙනවා. right මොබයිල් ෆෝන් එක අපි උඩට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා ගොඩක් මොබයිල් ෆෝන් වල නැති දෙයක්. අපිට මෙතන වෙනම ස්පීකර් එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම අපේ IR sensor එක, ඒ වගේම noise cancellation microphone එකත් අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ෆෝන් එක අපි දකුණු පැත්තෙන් පහළට ගියොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ volume rockers, ඒ වගේම අපේ fingerprint එකත් එක්ක අපේ power button එක. ඉතින් සාමාන්‍යයෙන් මම කලින් පාවිච්චි කරේ Redmi Note 7 ෆෝන් එක. ඉතින් ඒකේ අපි back side එකේ තමයි අපිට fingerprint එක බලා ගන්න පුළුවන් වෙන්නේ. නමුත් අපිට මේ mobile phone එකේ අපේ power button එකත් එක්ක තමයි අපිට fingerprint එක බලා ගන්න පුළුවන් වුනේ. ඒක එක්තරා විදිහට පොඩි ඇඩ්වාන්ටේජ් එකක් කියන්න පුළුවන්. මොකද ඔයාගේ මොබයිල් ෆෝන් එක අපි අතර ගත්තොත් අනිවාර්යෙන් අපි මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් කරගන්න අපි පවර් බටන් එක ඔබන්න ඕන. ඉතින් ඒකත් එක්කම අපි ෆෝන් එක අන්ලොක් කරගන්න පහසුකම් මෙතන ලබා දීලා තියෙනවා. ඒ වගේම ෆෝන් එක අපි යටපැත්තට ගියත් බලා ගන්න පුළුවන් අපේ සුපුරුදු 3.5mm headphone jack එක, main microphone එක සහ USB type C port එකත් එක්ක අපේ main speaker එක. ඔය විදිහට තමයි අපි box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කලින් කිව්වා ගොඩක් ෆීල් වෙන්නේ අපේ මේක කැමරාව තමයි මේ මොබයිල් ෆෝන් එකේ. ඉතින් අපි මොබයිල් ෆෝන් එක අන්පැක් කරද්දී ඔය දේවල් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ෆෝන් එක ඇතුළට ගිහලා අපි ෆෝන් එකේ තියෙන ස්පෙක් ගැන කතා කරොත් බලා ගන්න පුළුවන් වෙන අපි කලින් කිව්වා වගේ අඟල් 6.4.3ක super AMOLED display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 1080 2400ක පික්සල් ප්‍රමාණයක් අපිට මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ අපිට quad camera setup එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ 48 megapixel main කැමරාවක් සමගින්. ඉතින් අපිට ඒ වගේම ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන 6GB RAM සහ 4GB RAM 128GB වලින් අපිට මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඊළඟට අපි වැදගත්ම කාරණය තමයි මේ වගේ බජට් රේන්ජ් එකේ ෆෝන් එකක් අපිට 5000 mAh බැටරියක් බලා ගන්න පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් normal user කෙනෙක් නම් ඔයාට දවස් එකමාරකට ආසන්න කාලයක් මේක use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක මේ මොබයිල් ෆෝන් එකේ තියෙන ලොකු ඇඩ්වාන්ටේජ් එකක්. ඉතින් ඒ වගේම අපි ඉස්සෙල්ලා කතා කරා වගේ අපේ ෆෝන් එකේ බෑක් සයිඩ් එක ප්ලාස්ටික් වුණාට අපේ ෆෝන් එකේ ඉස්සරහ එහෙම නැත්නම් අපේ ඩිස්ප්ලේ එක ප්‍රොටෙක්ට් කරලා තියෙන Gorilla Glass 3 version එකේ.
ඉතින් පොඩි ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා මෙතන. මොකද අපිට සාමාන්‍ය මීට කලින් ආව ෆෝන් වල Gorilla 5 version එකෙන් අපිට මේක ප්‍රොටෙක්ට් කරලා දිනවා බලා ගන්න පුළුවන් වුණා. ඉතින් Redmi සමාගමෙන් ඇයි දන්නේ මේක Gorilla Glass 3 වලින් ප්‍රොටෙක්ට් කරන්න යන්න ගියේ. ඉතින් කොහොම වුණත් අපිට මේකේ OS එක බලා ගන්න පුළුවන් වෙනවා අලුත්ම Android 11 version එක. ඒ වගේම සුපුරු පරිදි MIUI 12 සමගින්. ඒ වගේ අපිට chipset එක බලාගත්තොත් බලා ගන්න පුළුවන් වෙනවා Qualcomm Snapdragon ලගේ 687 කියන chipset එක. ඉතින් ගොඩක් හොඳ perform කරන්න පුළුවන් chipset එකක් හැටියට අපි ඒකත් බලා ගන්න පුළුවන් වෙනවා. සුපුරු පරිදි අපගේ CPU GPU ටිකත් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි ෆෝන් එක quad camera setup එක ගැන අපි කැමරා මෙගාපික්සල් ගණන් එක්ක කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේන් කැමරාව හැටියට අපිට 48 මෙගාපික්සල් මේන් කැමරාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 8 මෙගාපික්සල් wide angle sensor එකක්, ඒ වගේම 2 මෙගාපික්සල් macro lens එකක් සමගින් සුපුරුදු අපේ 2 මෙගාපික්සල් depth sensor එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ කැමරාව ගැන කතා කරොත් අපිට විශේෂයෙන්ම කතා කරන්න දෙයක් තියෙනවා මේකේ ගොඩක් හොඳ bokeh effect එකක්. එහෙම නැත්නම් background blur එකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම මේකේ video capability ගැන කතා කරොත් අපිට 1080p 60 fps වලින් රෙකෝඩ් කිරීමේ පහසුකම තියෙනවා. ඒ කියන්නේ ඔයාලට අනිවාර්යෙන් original slow motion. එහෙම කියන්නේ ඔයාලට සාමාන්‍ය කම්පියුටර් එකට දාලාත් මේක slow motion video එකක් අපිට output එක හැටියට ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ 4K රෙකෝඩ් කිරීමේ පහසුකමක් තියෙනවා 30 fps වලින්. ඉතින් සාමාන්‍ය බජට් රේන්ජ් එකේ ෆෝන් එක අපිට 4K රෙකෝඩ් පහසුකම ලැබගෙන ඒකත් අපිට හොඳ ඇඩ්වාන්ටේජ් එකක් හැටියට ගන්න පුළුවන්. ඔයා වීඩියෝග්‍රැෆි කරන්න ආස කරන කෙනෙක් නම්. right. ඉතින් අපිට මේකේ 5000 mAh බැටරියක් තමයි බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඉතින් මේ වගේ ලොකු කැපැසිටි එකක් තියෙන බැටරියක් charge කරන අපිට මේක දීලා තියෙනවා 33 watt fast charging adapter එකක්. සාමාන්‍යයෙන් ඔයාලට විනාඩි 25ක් ආසන්න කාලයක තුල ඔයාලට 150ක් දක්වා මේක charge කරගන්න පහසුකම් තියෙනවා. ඒ වගේම full charge කරන්න අපිට මේක විනාඩි 75ක් ආසන්න කාලයක් තමයි අපිට මේකේ සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් උනේ. ඉතින් කවුරුත් දන්නවා මොබයිල් ෆෝන් එක පාවිච්චි කරද්දී මේ time duration අපිට වෙනස් වෙනවා. ඉතින් ඔය විදිහ තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඉතින් ඒ වගේම මේ ෆෝන් එක අපි කලර්ස් බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා shadow black, ඒ වගේම මගේ අතේ තියෙන ෆෝන් එක lake green, ඒ වගේම අපිට මේක white color එකනොත් මේ මොබයිල් ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙනවා. right. ඉතින් ඔය වගේ තමයි අපිට ස්පෙක් එක බලා ගන්න පුළුවන් උනේ. ඊළඟට මම ආසම් පාර්ට් එක තමයි කැමරාව. ඉතින් අපි බලමු කැමරා සාම්පල් සහ කැමරාවේ අපේ quality එකත් එක්ක අපි ගත්ත footages ඒ වගේම videos compare කරලා අපි මේ කැමරා quality කොහොමද කියලා. right. ඉතින් මම මේ වීඩියෝ එක ගන්නේ Redmi Note 10 මොබයිල් ෆෝන් එකේ කැමරාවෙන්. ඉතින් ඒ වගේම මම කිසිම mic එකක් පාවිච්චි කරලා නැහැ. මේක මොබයිල් ෆෝන් එකේ එන inbuilt microphone එකෙන් තමයි මේකේ sound record වෙන්නේ. ඉතින් ඔයාලට quality පොඩි idea එකක් ගන්න පුළුවන් වෙනවා මේකේ කොහොමද quality එන්නේ කියලා. right. ඔය විදිහ තමයි අපේ වීඩියෝ එක උනේ. ඉතින් මේ මොබයිල් ෆෝන් එක දැන් ශ්‍රී ලංකාවට ඇවිල්ලා සතියක්කට ආසන්න කාලයක් වෙනවා. ඉතින් මාත් මේ මොබයිල් ෆෝන් එක දවසක් වගේ අපි පැය 24ක් වගේ මේක මම යූස් කරා. ඉතින් යූසර් එක්ස්පීරියන්ස් එකත් එක්ක
ඉතින් යුස එක්ස්පිරන්ස එකත්තක තම අපි බැලෝත් මේ මොබයිල් ෆෝන් එක සමන්නේ බජට රේන්ජගේ කෙනෙක් එමතම් බජට රේන්ජගේ මොබයිල් ෆෝනයක් හොයනවා ගොඩක් රෙකමන් කරන්න පුළුව මොබයිල් ෆෝන මේ කැමරාවගත්තත් ගොඩක් හොඳ කොල්ටියක් අපිට බලාගන්න පුළුවන් වෙනවා ඉති මේ ෆෝන අපට ඩිස් ඇඩ්වන්ටේජ් ගත්තොත් බලාගන්න පුළුවන්ගන්න මේක ප්ලාස්ටික් බැක් එක නමුත්වා සාමානයෙන් බැක්කාව එකක් විස කරන මේ අපිට මේක ලෝ අපිට බොක්ෂත්තක බැක්කාවක දීල තින ඉතින් වාට බැක්කාව එකත් යුස් කරනනම් එක ලොක ප්‍රශ්නයක් වෙන එකක් නැහැ ඊළඟට එක තමයි වගේ අපේ ගෝරල්ල ගලාස් ෆයිවලින් අපට මේක ප්‍රඩෙක් කරන්න තිබ නමුත් මේක ගෝගෝගෝ ගලෝරල්ල ගස් ගෝල ඉති මේක ගෝරල්ල ගලාස් ෆයිවලින් ප්‍රටෙක් කරන්න තිබ නමුත් ගෝරල්ල ගලාස් ත්‍රීවර්ෂණ ම ප්‍රෙක්් කල තින බලාගන්න පුළුවන්නේ රයි් ඉතිං මොබයිල් ෆෝන් එක ඔයිදිර තමා උනේ ඉතිං මොබල් ෆෝන ගැන මොකද හිතන්නේ පලයන් කමෙන්ට දාන්න මතක ඇතුව ඒවගේම වාම තම සබස්ක්‍රයිප් කල ඇත පලෙ රතු බට බන්න සබස්ක්‍රයිප් කල දැම ඩිජෙටක් YouTube චනක සබස්ක්‍රයිප් කන ඇපත ඇති පෙලයි ගෙන එකලික් කරතම විඩියෝ දප නොටිෆිෂන කාඩ ගෙන ගන්න පුළුවන් වෙන්නේ තිං මේ විඩියෝගත් යාලු අතර ෂය කරන්න අපි තාත් මේ වගේ අලුත්මට ගෙජට එක හික්මට හමම